very important words and phrases. පාඩමේ තුන්වෙනි කොටසයි මේ පාඩමේ පළවෙනි සහ දෙවෙනි කොටස නරඹන්න බැරි වුණා නම් ඒ කොටසත් නරඹන්න කරන ආරාධනාවත් සමගින් අද දවසේ පාඩම ආරම්භ කරනවා. දීර්ඝ සාකච්ඡාවකින් අනතුරුව පොලිස් අනනොතකා දහවණය කිරීම අද රාත්‍රියේ සිට වහාම ක්‍රියාත්මක වන පරිදි මෙන්න මේ වාගේ දේවල් ගොඩක් අද දවසේ පාඩමින් සාකච්ඡා කරනවා. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ලම ඉතාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. එමගින් ඔයාට ඉංග්‍රීසි කතා කරනකොට ඇතිවෙන අපහසුතාවයන් මගහරවා ගන්න අනිවාර්යයෙන්ම ඉඩකඩ ලැබෙනවා. දීර්ඝ සාකච්ඡාවකින් අනතුරුව after a lengthy discussion මෙන්න මෙතනදී අපි භාවිතා කරන වචනය තමයි lengthy. after a lengthy discussion දීර්ඝ සාකච්ඡාවකින් අනතුරුව. for an example, they have decided to postpone the meeting after a lengthy discussion. Or else you can say after a lengthy discussion they have decided to postpone the meeting. කල් දමනවා postpone, put off, put back. මෙන්න මේ කියන phrasal verbs ටිකත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන් postpone කියන අර්ථය ගන්න. Number 2, දීර්ඝ කතාවකින් අනතුරුව after a lengthy speech. දැන් මේක පාවිච්චි කරන්න පුළුවන් අවස්ථාවක් තමයි a lengthy text, a laborious and lengthy process. මොකක්ද මේ laborious කියන්නේ? Painstaking. Laborious means painstaking, toilsome, worksome. මෙන්න මේ විදිහට සමාන පදත් මේ වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. වෙහෙසමාංශ වෙලා කටයුතු කළ යුතු ඒ වගේම දීර්ඝ process එකක් කියන්න තමයි අපි කියන්නේ after a laborious and lengthy process. After a lengthy illness. For an example, you can say he died after a lengthy illness. ඔහු මිය ගියා දීර්ඝ අසනීපයකින් පසුව. දිගු කාලයක් අසනීප වෙලා ඉඳලා ඔහු මිය ගියා. He died after a lengthy illness. උපරිම සිල්ලර මිල. The maximum retail price. The maximum retail price of a kilo of sugar has been reduced. සීනි කිලෝවක උපරිම සිල්ලර මිල අඩු කරලා තියෙනවා. ඒ වගේ දෙයක් කියන්නේ ඔන්න ඔය විදිහට. අද රාත්‍රියේ සිට බලපැවැත්වෙන පරිදි. With effect from tonight. අපි ඉස්සරලා කියපු උදාහරණයටම මේක එකතු කරලා බැලුවා. The maximum retail price of a kilo of sugar has been reduced with effect from tonight. The maximum retail price of a kilo of sugar has been reduced with effect from tonight. අද රාත්‍රියේ සිට බලපැවැත්වෙන පරිදි සීනි කිලෝවක උපරිම සිල්ලර මිල අඩු කොට තිබෙනවා. බුද්ධි අංශයට ලැබුණු තොරතුරු මත upon information received by the intelligence unit. දැන් අපිට මෙහෙම කියන්න පුළුවන්. වැටලීම සිදු කරනු ලැබුවා බුද්ධි අංශයට ලැබුණු තොරතුරු මත. The raid was carried out. වැටලීම. The raid was carried out upon information received by the intelligence unit. බීමත්ව රියපැදවීම. Drunk driving. මෙන්න මේ විදිහට අපිට phrase එක පාවිච්චි කරන්න පුළුවන් බොහොම කෙටියෙන්. ඔහුව අත්අඩංගුවට ගත්තා බීමත්ව රියපැදවීම නිසා. He was arrested for drunk driving. මාර්ගය අවහිර කිරීම. blocking the way. අපි කිව්වොත් අර උදාහරණෙම වෙනස් කරලා ඔහුව අත්අඩංගුවට ගත්තා මාර්ගය අවහිර කිරීම හේතුවෙන් කියලා. He was arrested for blocking the way. පොලිස් අනනොතකා ධාවනය කිරීම. Driving in defiance of police orders. මෙන්න ඔයාට අලුත් වචනයක්. Defiance. නොසැලකීම. එහෙම නැත්නම් ගණන් නොගැනීම.
driving in defiance of police orders. Police අනනුතකා ධාවනය කිරීම කියලා අපි කියන්නේ කොහොමද? Driving in defiance of police orders. Police orders, police driving, රියපැදවීම, ධාවනය කිරීම, in defiance. අන්න of සමග අපි මේක සම්බන්ධ කරලා තියෙනවා. අනනුතකා. ඔහුව අත්අඩංගුවට ගත්තා පොලිස් අනනුතකා ධාවනය කිරීම නිසා. He was arrested for driving in defiance of police orders. දැන් අපි කතා කරමු ඒ වැරදි තුනම එක උදාහරණයකට දාලා. බීමත්ව රියපැදවීම, මාර්ගය අවහිර කිරීම සහ පොලිස් අනනුතකා ධාවනය කිරීම නිසා ඔහුව අත්අඩංගුවට ගනු ලැබුවා. He was arrested for drunk driving, blocking the way and driving in defiance of police orders. He was arrested for drunk driving, blocking the way and driving in defiance of police orders. හොඳයි එහෙනම් නැවතත් ඉක්මනින්ම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා ඉක්මනින්ම බලාගෙන යමු. Number 1, දීර්ඝ සාකච්ඡාවකින් අනතුරුවේ. After a lengthy discussion. දීර්ඝ කතාවකින් අනතුරුවේ. After a lengthy speech. දීර්ඝ අසනීපයකින් පසුවේ. After a lengthy illness. Laborious මතක ඇති නේද? Laborious, painstaking. උපරිම සිල්ලර මිල, the maximum retail price. අද රාත්‍රියේ සිට බලපැවැත්වෙන පරිදි. With effect from tonight. With effect from tonight. අද රාත්‍රියේ සිට වහාම ක්‍රියාත්මක වන පරිදි කියලා කිව්වොත්. අද රාත්‍රියේ සිට වහාම ක්‍රියාත්මක වෙන පරිදි කිව්වොත්. With immediate effect from tonight. With immediate effect from tonight. බුද්ධ්‍යංශයට ලැබුණු තොරතුරු මත. Upon information received by the intelligence unit. Upon information received by the intelligence unit. බීමත්වරිය පැදවීම. Drunk driving. මාර්ගය අවහිර කිරීම. Blocking the way. පොලිස් අනනුතකා ධාවනය කිරීම. Driving in defiance of police orders. Driving in defiance of police orders. So thank you very much for watching this. See you next time. Bye for now. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා.